සියලු දෙනාටම අයිබෝවන් අදගොල විඩින් ගෙනයාලන මේ කැඩ්ගෝල් මයින එක අලුත්ම අප්ඩේට් එක අද මේ කොයින් එක එමතම ටෝකන් එක ලිස්ටෙනවා සවස 3 මාර්ට විතර වාට බලාගන්න පුළුවන් මේක ප්‍රීමාකට් ප්‍රයිස් එක යන්නේ $0.02 වගේ ඒක නිසා ලොකු ප්‍රයිස් එකට යන්නේ මොකද මේකේ ටෝටල් සප්ලයි එකත් 10 බිලියන් වගේ තියෙනවා ඒ වගේම දැන් ඒගොල්ලන්ගේ ෆන්ඩ් එක මේ තියෙන්නේ $50,000ක් විතර මේ ක්‍රිප්ටෝ රෑන්ක් එකේ තමයි මේ විස්තර දාලා තියෙන්නේ. දැන් මම කියලා දෙන්නම් කොහොමද මේකේ වැඩ ටික කරගන්නේ කියන එක. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් බිට්ගෙට් එකේ කවුන්ට්ඩවුන් එකක් යනවා. ලිස්ටින් ටයිම් එක ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් වෙලාව මේ වීඩියෝ එක රෙකෝඩ් කරනකොට ජනවාරි 9 වෙනිදා දැන් 10:54. ඒ කියන්නේ තව පැය 4යි විනාඩි 34ක් වගේ තමයි මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරනකොට තියෙන්නේ. ඒ කියන්නේ 3 මාට විතර වගේ තමයි මේකේ ලිස්ටින් එක තියෙන්නේ. ඒක නිසා මේ වීඩියෝ දැම්මේ ගාම හැමෝම පුළුවන් හැමෝම එහෙම නැත්නම් මේ කොයින් තියෙන හැමෝම කරගන්න බලන්න. බොට් එකට ඇවිල්ලා වම් පැත්තේ උඩ තියෙනවා වොලට් අයිකන් එක. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන බලන්න පුළුවන් මින් කියලා තියෙනවා. මේ මින් කියන එක ටැප් ටු මින් කියලා දෙන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට ඔයා කනෙක්ට් කරපු වොලට් එකේ පොප් එකක් එනවා. මෙතනින් කරන්න ඕනේ දකුණට ස්ලයිඩ් කරලා මේක කන්ෆර්ම් කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් $5.28ක් විතර යනවා මේකේ fee එක. පේමන්ට් ප්‍රොසෙස් එක කම්ප්ලීට් වුණාට පස්සේ මේ වගේ මෙසේජ් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. යාළුවනේ මේකට ටික වෙලාවක් යනවා මේකේ NFT එක මින්ට් වෙන්න. මින්ට් වුණාට පස්සේ තමයි අපිට මේකේ විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් ඉන්නේ අපේ CADGM coin ටික. මතක තියාගන්න ඔයාගේ CADGM coin 10000කට වැඩියෙන් තියෙනවා නම් විතරක් කරගන්න. මොකද ඊට අඩුවෙන් තිබ්බොත් ඔයාට මොකද මේකට ටෝන් එකක් විතර වීදමක් යනවනේ. ඒක නිසා ඔයාට පාඩුවක් වෙන්න පුළුවන්. ඊට පස්සේ නැවතත් ඔයා ප්‍රී ඩිපොසිට් කියන එක ක්ලික් කරලා ඉන්ස්ටන්ට් බර්න් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ NFT එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාගේ NFT එක තෝරගන්න. තෝරලා පල්ලෙහාන් තියෙන කන්ෆර්ම් කියලා මේක කන්ෆර්ම් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ ටෝන් කීප් වොලට් එකේ මේ විදිහට බලා ගන්න පුළුවන් මෙසේජ් එකක් එනවා. මේකට NFT එක fee එක විදිහට 0.2ක විතර fee එකක් යනවා. මේකත් දකුණට ස්ලයිඩ් කරලා මේක withdrawal එක එහෙම නැත්නම් මේ payment එක කන්ෆර්ම් කරගන්න. එක වවුචර් එකට උපරිම CADGM coin 10000 යාළුවනේ ගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ congratulations කියලා මෙසේජ් එකක් බලා ගන්න පුළුවන්. ඕකේ කියන එක ක්ලික් කරන්න. ඒටික තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙන්න උඩට එනවා ඔයාලට විත්ඩ්‍රෝ කරන amount එක. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මේක pay deposit එක දැනට close වෙලා තියෙන්නේ. අපිට on chain තමයි ඊළඟට විත්ඩ්‍රෝ කරගන්න වෙන්නේ. Bitget වගේම මේක web3 wallet එකට තමයි අපිට ගන්න පුළුවන් එන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. නැවතත් ටික වෙලාවකට පස්සේ ආපහු pay deposit කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාගේ coin gold coin එක බලා ගන්න පුළුවන් මේ විදිහට. මෙතන withdraw කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් web3 wallet එකට කියන තැනට ක්ලික් කරන්න. දැන් pre deposit මේවා ටික close වෙලා තියෙන. දැන් අපිට deposit on chain තමයි කරගන්න වෙන්නේ. web3 කියන එකට ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ 10:30යි UTC time එකෙන් තමයි මේක අපිට open වෙන්නේ withdraw කරන එක. ඒක නිසා වැඩ ටික කරලා තියාගන්න කලින්ම මේ විදිහට තමයි යාළුවනේ අපිට මේකේ withdraw process එක කරගන්න තියෙන්නේ. මටත් කරගන්න බැරි වුණා. මම දැන් තමයි අද තමයි මේකේ වැඩ ටික කරගත්තේ. ඒකයි මමත් on chain ගන්න වෙන්නේ මටත්. ඒක නිසා මම අර කීප විදිහටම ඔයාගාව වැඩි coin ප්‍රමාණයක් තියෙනවා නම් විතරක් කරගන්න. නැත්නම් ඔයාට මේකේ පාඩුවක් වෙන්න පුළුවන්. මොකද 0.02කට වගේ තමයි ප්‍රී මාකට් ප්‍රයිස් එක යන්නේ CADGOL ටෝකන් එකක්. ඒක නිසා වැඩි CADGM coin තියෙනවා නම් විතරක් ඔයා මේ වැඩ ටික කරගන්න. මම ඔන්න කියලා දුන්නා කොහොමද කරගන්නේ කියන එක. ඒ වගේම තව මේකේ තියෙනවා ඇවිල්ලා බලන්න මේකේ තව තියෙනවා අපිට මේ දවස් 7කට ස්ටේක් කරන්න පුළුවන් ක්‍රමයක්. ඒකනුත් ඔයාට වැඩි coin ප්‍රමාණයක් ගන්න පුළුවන්. හතර මිනිත්තුන් සමුගන්නවා යාළුවනේ. මේ වගේම අලුත් වීඩියෝ එකකින් නැවත හමු සිළු දන්නව සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.